ඔයත් කතෝලිකයෙක්ද? එහෙනම් ඔයාට තමා මේ අභියෝගය. ප්‍රශ්න අංක 1. ජේසුස් වහන්සේ ඉපදුණේ කොහෙද? පිළිතුර A. Bethlehem. ප්‍රශ්න අංක 2. ජේසුස් වහන්සේගේ අම්මා කවුද? පිළිතුර B. මරියා. ප්‍රශ්න අංක 3. නත්තල් සීයාගේ සැබෑ නම කුමක්ද? පිළිතුර A. ශාන්ත නිකලස්. පළමු ප්‍රශ්න තුනට නිවැරදිව පිළිතුරු ලබා දුන්නා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ප්‍රශ්න අංක 4. ජේසුස් වහන්සේ ජලය හැරෙව්වේ මොනවා බවටද? පිළිතුර A. වයින්. ප්‍රශ්න අංක 5. බයිබලයේ පළමු පොත කුමක්ද? පිළිතුර C. උත්පත්ති පොත. ප්‍රශ්න අංක 6. නත්තල් සමයේ ගායනා කරන ගීත හඳුන්වන්නේ කුමන නමකින්ද? පිළිතුර A. ගීතිකා. දිනපතා මේ වැනි වීඩියෝ නරඹන්න මතක ඇතුව අපේ චැනල් සබ්ස්ක්‍රයිබ් එකක් කරගෙන යන්න. ප්‍රශ්න අංක 7. දෙවියන් වහන්සේ මැවූ පළමු මිනිසා කවුද? පිළිතුර C. Adam. ප්‍රශ්න අංක 8. රිදී කාසි 30කට ජේසුස් වහන්සේව පාවා දුන්නේ කවුද? පිළිතුර A. යූදස් ඉස්කාරියෝත්. ප්‍රශ්න අංක 9. යේසුස් වහන්සේ බෞප්තිස්ම ලැබූ ගඟ කුමක්ද? පිළිතුර C. යෝර්දාන් ගඟ. ප්‍රශ්න අංක 10. බයිබලයේ පොත් කීයක් තිබෙනවාද? පිළිතුර B. පොත් 66යි. ප්‍රශ්න කීයකට නිවැරදිව පිළිතුරු ලබා දුන්නාද කියලා පහලින් කමෙන්ට් එකක් දාන්න බලන්න.